හා යාළුවනේ ඔයාලට කොහොමද? ඉතින් අපි අපේ වීඩියෝ සීරීස් එකේ third chapter එක තමයි මේ විදිහට අපි ස්ටාර්ට් කරන්නේ. third chapter එකේ අපි සිලෙක්ට් කරගත්ත ලොකේෂන් එක වෙන්නේ සුදාගල ඇල්ල. ඔය අපි සුදාගල ඇල්ලට යන ගමන් තමයි ඉන්නේ. ඔය රූට් එක තමයි එරන්ත කුරුවිට රූට් එක. ගිහිල්ලා බලමු මේ ඇල්ල මොන වගේද කියලා. Hey guys, අපි ඇවිල්ලා ඉන්නේ සුදාගල ඇල්ල බලන්න. ඉතින් යන ගමන් එතනට හරි දුෂ්කර මාර්ගයක තමයි ආවේ. ඉතින් ඇවිල්ලා ඉන්නේ සුදාගල ඇල්ල බලන්න. හරිම ලස්සන තැනක්, ගොඩක් ප්‍රසිද්ධ නැති තැනක්. ඉතින් අපි අද ඔයාලට පෙන්වන්න යන්නේ. අපි ගිහලා බලමු. මේ ඇල්ල ගාව ඉන්නේ දැන්. ඒනෝ ලස්සන සුදාගල ඇල්ල ගාව ඉන්නේ. මගේ යාළුවා ඉන්නවා. ආලා බලමු. මොනවද දැනෙන්නේ කියලා. හිතුවේ නෑ ඇත්තටම මේ වගේ පාරක මෙහෙම තැනක් තියෙයි කියලා. ඇත්තටම මේ පොඩි ඇල්ලක් කියලා මේක දකිද්දි මම හිතන්නේ කවුරුත් දන්නේ නැහැ මේක. අර අංකල් කිව්ව විදිහට කවුරුත්ම දන්නේ නැහැ. ඒ අංකල් විතරයිලු දන්නේ. මේ පිස්සෝ වාඩි කරන්න. මම වාඩි කරන්න. උඹට පුළුවන් ද මාව වාඩි කරන්න. මේ සෑන් ඇතුළට එන්න තියෙනවා කිලෝමීටර් 4ක් විතර. ඒ අංකල් විතරයිලු මේ පාර හදන්නේ. පාරේ ඉන්න බෑ බයිසිකලයකට ඇරෙන්න. ඉතින් මාර ලස්සන ඔයගොල්ලන් බලන්න. මාර ලස්සන තැනක්. වතුරත් ආයි මාරම සීතලයි වතුර නම්. Nice. සුපිරි. ඒ කියන්නේ මං හිතන්නේ මං දැක්කා ෆොටෝස් වගේක් දාලා තියෙනවා මේ Google එකේ. ඒකත් එක්ක අපි රත්නපුර පැත්තට ආවා. ඒ ගමන් මේකට ආවා. හරි. අපේ third chapter එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. අමතක නොකර අපිව subscribe කරලා තියාගන්න. තවත් සංචාරී රසය සොයා යන ගමනක ආරම්භක බලාපොරොත්තු වෙන්න අපි සමු ගන්නවා.